රටේ ඉන්න කෙනෙක් නම් ඔයාගෙන් බිස්නස් එකක් විදිහට ලංකාවේ අලුත්ම බ්‍රෑන්ඩ් නිව් ලොන්ඩ්‍රි එකක් කරන්න කැමති නම් මේ වීඩියෝ එක තප්පර 10ක් බලන්න. අද අපේ අලුත්ම කස්ටමර් කොරියාවල අවුරුදු 10ක් වර්ක් කරපු මිස්ටර් අනුරාධ ඇවිල්ලා ශ්‍රීකාන්ත ලොන්ඩ්‍රි ට්‍රේනින් සෙන්ටර් එකේ ට්‍රේනින් වෙලා ගාල්ලේ LPT අලුත්ම ලොන්ඩ්‍රි එකක් පටන් ගන්න යන්නේ. ඔයාලට හොඳ ඔපචුනිටි එකක් රටේ ඉන්නවා නම් එන්න ලංකාවට ඇවිල්ලා තමන්ගේ බිස්නස් එකක් විදිහට අලුත්ම ලොන්ඩ්‍රි එකක් මේ විදිහට පටන් ගන්න. ඕන කරන මැෂින්, ට්‍රේනින්ග්ස්, කෙමිකල්ස් හැම දෙයක්ම අපි සප්ලයි කරනවා. එකක් කරන විදිහ A to Z ඔයාලට කියලා දෙනවා. අහලා බලන්න මිස්ටර් අනුරාධගෙන් කොහොමද එයාගේ ට්‍රේනින් එක සහ හැම දෙයක් ගැන මෙයාගේ කමෙන්ට් එක. අපේ අලුත්ම කස්ටමර් ලොන්ඩ්‍රි එකක් කරන්න ගාල්ලේ එල්පිටිය ඒරියා එකේ. ඉතින් අනුරාධ අවුරුදු 10ක් 12ක් කොරියාවල ඉඳලා තොල්ලචු කාංජු කියන සිටි එකේ ඉඳලා ලංකාවට ඇවිල්ලා ගිය මාසේ මැරි කරලා දැන් තමන්ගේ ව්‍යාපාරයක් විදිහට බිස්නස් එකක් ශ්‍රීකාන්ත ගෲප් එකත් එක්ක ජොයින් වෙලා ලොන්ඩ්‍රි එකක් පටන් ගන්න යන්නේ මේ විදිහට. ඉතින් අදට අනුරාධ ශ්‍රීකාන්ත එකට ඇවිල්ලා සතියකට වැඩිය ට්‍රේනින් වුණා නේද? ඔව් සර්. කොහොමද දැන් ලොන්ඩ්‍රි එක කරන් යන විදිය අපේ වත්සලා ට්‍රේනර් ඉගැන්නුවාද ඔයාට? වත්සලා අක්කා කුඳయ్య ගොඩක් උදව් කරා. ගොඩක් කියලා දුන්නා ලොන්ඩ්‍රි එක කොහොමද වෙන්නේ කියලා දැනගෙන හිටියේ නෑ මුලින්. මෙහෙට ආවෙන් පස්සේ ඔක්කොම ට්‍රේනින් වුණේ. ඔක්කොම ටික හොඳට කියලා දුන්නා. Wash and dry, dry cleaning හැම දෙයක්ම ඉගෙන ගත්තද? ඩ්‍රයි ක්ලීනින්, අයනින්, ප්‍රෙසින් ඔක්කොම කියලා දුන්නා. කොහොමද වෙන්නේ කරන්න ඕන විදිහ ඔක්කොම කියලා දුන්නා පිළිවෙලකට. දැන් තනියෙන් ඔයාගේ ලොන්ඩ්‍රි එක කරන් යන්න හොඳ කොන්ෆිඩන්ට් එකක් තියෙනවද? ඔව් තියෙනවා. රයිට්. ගාල්ලේ LPTA open කරන්න යන්නේ නේද? ඔව් ගාල්ලේ LPTA. කවද්ද ඕපනින් සෙරමනි එක, කවද්ද ඉන්ස්ටලේෂන් එක තියෙන්නේ? අප්‍රේල් මාසේ අන්තිම වගේ. අප්‍රේල් අන්තිම නේද? ඉතින් කොරියාවල අවුරුදු ගොඩක් කල් හිටපු එක්කෙනෙක් ඔයා නේද? තමන්ගේ ව්‍යාපාරයක් කරන් ලංකාවට පදිංචියට ආපු එක ගොඩක් හොඳයි මේ කාලේ තුල. ඉතින් කොරියාවේ ඉන්න අයටත් මං කියන්නේ එන්න මේ වගේ අපේ කොරියන් ලොන්ඩ්‍රීස් තියෙනවා 100කට වඩා කොරියාවේ ඉඳන් ආවිල්ලා කරපු ලොන්ඩ්‍රීස්. ඉතින් අනුරාධ හොඳ තීරණයක් ගත්තා තමන්ගේ ව්‍යාපාරයක් මේ විදිහට පටන් ගත්ත එක. දැන් ලොන්ඩ්‍රි එකේ අපේ ට්‍රේනින් එක ඇකොමඩේෂන්ස් එහෙම කොහොමද? ඔයා නැවතිලා ඉගෙන ගත්තේ නේ සතියේම? ඔව් නැවතිලා ඉගෙන ගත්තා. රූම් දීලා ඔක්කොම. ඒ අතින් ගොඩක් හොඳ ඇත්තටම ගොඩක් වටිනවා. නැත්නම් යන්න එන්න ගොඩක් අමාරුයි. ට්‍රේනින් කරන තැනක් එහෙමත් නෑනේ. ඇත්තටම ගොඩක් හොඳයි වටින වැඩක්. දැන් කරන් යන්න පුළුවන් ඔයාගේ බිස්නස් එක හොඳින්ම. අපි අප්‍රේල් මාසේ නම් ඔයාගේ ඉන්ස්ටලේෂන් එකේදී හම්බෙමු. ඉතින් අපේ අනුරාධ ට්‍රේනින් කරපු අපේ ලොන්ඩ්‍රි මැනේජර් ඉන්නවා, ට්‍රේනින් හෙඩ් ඉන්ස්ට්‍රක්ටර් මිස් වත්සලා. කොහොමද අනුරාධ හොඳින් පුහුණු වුණාද? ඔව් සර්, හොඳින් පුහුණු කටයුතු කරා. දැන් අනුරාධ තනියෙන් එයාගේ ලොන්ඩ්‍රි එක කරන් යන්න පුළුවන් මට්ටමේ ඉන්නව නේද? පුළුවන් සර්. රයිට් වත්සලා, thank you. හැමදාම දහස් ගාණක් පුහුණු කරන ඔයා ලොන්ඩ්‍රීස් කරන අය. මුළු ලෝකෙම මං හිතන්නේ ඔයාව දන්නවා නේද වත්සලා දැන්? Thank you Wathsala. ඉතින් අනුරාධ අපි විශ් කරනවා ඔයාගේ ලොන්ඩ්‍රි එක සාර්ථකව කරා යන්න පුළුවන් වෙන්න කියලා අපි ඉන්ස්ටලේෂන් එකේදී හම්බෙමු. Thank you sir. දැන්ම පටන් ගන්න තමන්ගේ බිස්නස් එකක් විදිහට ලොන්ඩ්‍රි එකක් මේකට එන්න ශ්‍රීකාන්ත ට්‍රේනින් සෙන්ටර් එකට ඇවිල්ලා ලොන්ඩ්‍රි එක කරන විදිය සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් හයි ප්‍රොෆිටබල්. ඔකේ තියෙන හොඳම සර්විස් බිස්නස් එක. බ්‍රෑන්ඩ් නිව් ලොන්ඩ්‍රි එකක් ඔයාගේ සිටි එකේ පටන් ගන්න. ඒකට ඕන කරන සියලුම මැෂින් වර්ග, සියලුම ට්‍රේනින්ග්ස්, කෙමිකල්ස් හැම දෙයක්ම ඔයාලට අඩුම මිලට පර්චේස් කරන්න පුළුවන් ශ්‍රීකාන්ත එකෙන්. පතා ට්‍රේනින් සෙන්ටර් එක පිරিলা ඉතිරිලා ගිහිල්ලා තියෙනවා. දවසක් එන්න බොරලැස්ගමුව යාඩ් එකට ඇවිල්ලා එක්ස්පීරියන්ස් එකක් අරන් යන්න. කන්සල්ටේෂන් එකක් තියෙනවා. පැය දෙකක් අපි ඔයාලට කියලා දෙනවා කොහොමද ලොන්ඩ්‍රි එකක් කරන්න කියලා. ඒ වගේම ට්‍රේනින්ග්ස් වෙන අය ඔයාලට හම්බෙන්න පුළුවන්. ලෝකේ තියෙන හැම ලොන්ඩ්‍රි මැෂින් එකක්ම ඉගෙන ගන්න පුළුවන්. පස්සේ ශ්‍රීකාන්ත ගෲප් අපිත් එක්ක ජොයින් වෙලා ඔයාගේ ලොන්ඩ්‍රි එක කරගෙන යන් හිතා ගන්න බැරි තරම් රිච් ලෙවල් එකට අපි ඔයාලව ගෙනියනවා..